What do you think we should do this evening? I think we should watch a movie. What do you think? මොකද්ද හිතන්නේ we should do? අපි කරන්න ඕනේ කියලා this evening අද හවස. I think we should watch a movie. මම හිතනවා අපි movie එකක් බලන්න ඕනේ. අපි දැන් කතා කරන්න යන්නේ ඉංග්‍රීසි භාෂාවේ බහුලවම භාවිතා කරන should කියන modal verb එක ගැන. ඕන කියන සිංහල අදහස ප්‍රකාශ කරන්න තමයි මේ should කියන modal verb එක භාවිතා කරන්නේ. බලමු කොහොම should කියන modal verb එක භාවිතා කරලා වාක්‍යයක් නිර්මාණය කරන්න කියලා. මේක ගොඩක් සරලයි. ඔයාලා දන්නවා pronouns I, we, you, they, he, she, it, name. එතකොට pronoun එකක් එකතු කරලා pronoun එකෙන් පිටිපස්සට should කියන modal verb එක එකතු කරනවා. ඊට පස්සේ එතනින් පිටිපස්සට අපි ක්‍රියාපදයක් එකතු කරනවා. ක්‍රියාපදයක් එකතු කරනකොට ඉංග්‍රීසි භාෂාවේ ක්‍රියාපදවල ප්‍රධාන අවස්ථා තුනක් තියෙනවා. present, past, past participle කියලා. මෙතෙන්දී අපි යොදාගන්නේ ක්‍රියාපදයේ පළවෙනි අවස්ථාව කියන්නේ present අවස්ථාව. go, went, gone කිව්වොත් go කියන අවස්ථාව. මම ඉක්මනින් යන්න ඕන. I should go soon. ඔයා ඉක්මනින් යන්න ඕන. You should go soon. ඇය ඉක්මනින් යන්න ඕන. She should go soon. අහස ගොඩක් අඳුරුයි. ඉතින් දැන් වහින්න ඕන. The sky is very dark, so it should rain soon. should කියන වචනය නෙගටිව් කරන්නේ කියන්නේ නැත යන අර්ථයට හරවන්නේ කියලා. should කියන්නේ ඕන, මේක නෙගටිව් කරාට පස්සේ සිංහල අදහස වෙනවා ඕන නැහැ. should කියන එකට not එකතු කරනවා. එතකොට should not මේ දෙකම එකට එකතු කරලා කියනවා shouldn't කියලා. මම යන්න ඕන නැහැ. I shouldn't go. ඔයා යන්න ඕන නැහැ. You shouldn't go. ඇය එන්න ඕන නැහැ. She shouldn't come. ඒකත් ගොඩක් සරලයි. දැන් අපි කතා කරන්න යන්නේ මේ පාඩමේ තියෙන වැදගත්ම කොටස. ඒ තමයි should කියන වචනේ අතීත කාල past tense හරවන විදිහ. ඕන කියන අදහස යුතුව තිබුණා කියලා හැරෙනවා. යුතුව තිබුණා කියන තමයි අපි should වල past tense භාවිතා කරන්නේ. දැන් අපි කතා කරන්න යන්නේ කොහොමද මේ වාක්‍ය ගොඩනගන්නේ කියලා. ඒකත් ගොඩක් සරලයි. වාක්‍ය මුලටම අපි ගන්නවා pronouns. ඒ කියන්නේ I, we, you, they, he, she, it, name. ඊට පස්සේ ඒකට එකතු කරනවා should කියන වචනය. ඊළඟට should වලට අපි එකතු කරනවා have කියන වචනේ. පස්සේ have වලින් පිටිපස්සට අපි ක්‍රියාපදේ දාන්න ඕනේ. ක්‍රියාපදේ දානකොට ක්‍රියාපදේ past participle එක. ඒ කියන්නේ ක්‍රියාපදේ තුන්වෙනි අවස්ථාව තමයි අපි මෙතෙන්දී යොදාගන්නේ go, went, gone කියන එක. හොඳයි අපි උදාහරණ කිහිපයකින් මේක පැහැදිලි කරගමු. මම ඉක්මනින් යා යුතුව තිබුණා. I should have gone soon. ඇය ඉක්මනින් යා යුතුව තිබුණා. She should have gone soon. මම ගිය සතියේ අයදුම් කළ යුතුව තිබුණා. දැන් තවත් අවුරුද්දක් බලන් ඉන්න වෙනවා. I should have applied last week. Now I will have to wait for another year. අපි බලමු should කියන අදහස ප්‍රකාශ කරන්න යොදා ගන්න පුළුවන් තවත් වාක්‍ය රටාවක්. ඒ තමයි had better. මේ වාක්‍ය රටා දෙකම නිර්මාණය වෙන්නේ එකම විදිහට. මුලට pronoun එකක් එනවා, ඊළඟට should හෝ had better එනවා. එතනින් පිටිපස්සට ක්‍රියාපදේ පළවෙනි අවස්ථාව එනවා. මේ වාක්‍ය රටා දෙකේ තේරුමේ පොඩි වෙනසක් තියෙනවා. should කියන්නේ ඕන, had better කියන්නේ කළොත් හොඳයි කියන්න. should වලට වඩා පොඩ්ඩක් හදිසි බවක් පේනවා had better කියන එකෙන්. අපි උදාහරණයක් සහිතව පැහැදිලි කරගමු. මම ඉක්මනින් ගියොත් හොඳයි. I had better go soon. ඇය ඉක්මනින් ආවොත් හොඳයි. She had better come soon. හැබැයි අපි කතා කරනකොට මේ had කියන එක cut root. ඒ කියන්නේ pronoun එකට එකතු කරනවා. ඒකට මම ඉක්මනින් ගියොත් හොඳයි. I'd better go soon. ඇය ඉක්මනින් ආවොත් හොඳයි. She'd better come soon. හොඳයි මම විශ්වාස කරනවා ඔයාලත් ඔයාලගේ ඉංග්‍රීසි දැනුමට අලුතෙන් දෙයක් මේ වීඩියෝ එක බලලා එකතු කරගන්න ඇති කියලා. ඔයාලටත් මොන හරි ප්‍රශ්නයක් තිබ්බොත් ඒක කමෙන්ට් එකකින් දැනුම් දෙන්න. මේ වීඩියෝ එක බලුවට ඔයාලා හැම කෙනෙකුටම ගොඩක් ස්තුතියි.